TK රැප්ටඩෝ ඒ නම මතක තියා කියන මේ තෝ වගේ අලුකුත් තේරුවෙක් ඉද්දි මේක ගහන්න පුළුවන්ද කියලා මං තෝ ඇවිල්ලා පටන් ගෙන ඒ නියුක කයි මේ ඇයි මේ මෙහෙමනේ මහත්තයෝ. දැන් මිනිස්සුන්ට හැමෝම කියනවා වතුර යට හුස්ම ගන්න බෑ කියලා. ඔයත් ඒක අහලා ඇති. ඒ වුණාට ඔයා දැනන් හිටියද එහෙම ක්‍රමයකුත් තියෙනවා කියලා? හ්ම්? ඔයා දැනන් හිටියේ නැද්ද? එහෙම ක්‍රමයක් තියෙනවා. ඔයා මෙච්චර කල් ඉස්කෝලේ ගිහලා මොනවද ඉගෙන ගත්තේ? ඔයා ඒවා දන්නේ නැත්තම් for everybody. හ්ම්? අපි කතා කරමු ඒක ගැන. කියන්න. වතුර බාල්දියක් ඔලුවට තියන් හුස්ම ගනින් බේසිකයෝ. එහෙම පුළුවන්. ඈ පස්සේ ඕන බූරුවා. ඒ ඒ ඒ මේ සිංහලද කියේ? නෑ. ඒ ඒ ඒ කොහොමද මේ හැරෙන්නේ? ආ හරි. ඒ මේ ඌ ඌ දුවනවා වැඩි බං. ආයි මේ අම්මට සිරි මට ඒ හිටපන්කෝ අයියෝ. ඒ ඌ එහෙට මෙහෙට දුවනවනේ මට හරවන්නත් බෑ. ඒයි වැදුනා. ඈ? ඒ ඌ යා ඉන්නවනේ තාම. ඒ දැන් මේ හෙඩ් දෙකක් වදින්න ඕනද? අයියෝ මේ උඹත් එක්ක මේ ගම්බිත්ති ගහ දුවන්නද මං ආවේ ඈ? ඔය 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 ඇඟ උඩ දැකලා මොකද කරන්නේ? මේ දැන් මම ගහපන්. අර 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 වැටුණා. තව එනවා. මේ කොහෙන්ද එන්නේ? වර යන්නේ. අර මූ වැදුනට මැරෙන්නේ නෑ නේ බං. අයියෝ මොනවද බං මේ මේ මුන් අනේ මේ බෝල් ගහනවා වැඩි බං. අයියෝ කොහොමද මේවා ගහන්නේ? First blood. මේ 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 කවුද බං මේ බේසික් එකම ගත්තේ? ඒක බෝල් ගහනවා විතරනේ බං. ඒ ඌ බෝල් ගහනවා. දැන් අර මම ඔලුවට ගහන ඒව මැරෙන්නේ නැත්තේ මේ. දැන් ඒ කියපන් ඕක මොකද්ද ට්‍රික් එකක් තියෙනවද? දැන් ආවේ. අයියෝ මේ ඔයාලත් කියන්නේ නෑනේ මහත්තයෝ. මේක නැත්ද වෙන වෙපන් එකක්. ඔව් මේක හොඳටම වදින්න දැන් මොනවද? අර ආයේ මොන රෙද්දක්ද ඔක කියනවා අර මට තේරෙන්නේ නෑ මේ මොනවද මේක? හෙල්මට් එක ලෙවල් 5 ඈ 3. අන්න මේකෙන් මැරෙනවද නේ? දැන් ඌ ඌ බ බෝල් එක ගහ තෝ පලයන් ඔහොම අර හරි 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 අඩෝ ඊසි නෝ. ඔය අවුරුදු 3කින් ඇවිල්ලා මිලියන 67කින් ඇවිල්ලා කො බැහැපි බැහැපි බැහැ අයියෝ අයියෝ මේ වැරදි කීනේ එබෙන්නේ වැරදි කී ඉවරයි අඩෝ නෑ නේ හරි හරි හිතා හිතා අඩෝ ජලකෙලි අපි ඔව්වට කෙනේ ඒ කාලේ ජලකෙලි කියලා අපි ගමු. හරි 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 ඒ වැදුන්නේ නෑ. ඕයි ඒ මේ ඒ ඒ ඒ මේ ඒ අඩෝ මං මේ අවුරුදු 70ක විතර ගහන Medkit for everybody. මොනවද? 30ක් විතර දාලා කස්ටම් එක ගහ හරි හරි ගහමු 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 හරි මේකෙන් පස්සේ එන ඒ AWM එක ගහන AWM කොහොමද මං වැට්ටනේ බං හරි හරි මේකෙන් පස්සේ මගේ AWM දක්ෂතාවය හදහන් මේ මේක දැන් කොහොමද ගහන්නේ කියන්නේ මෙන්න විදිහක් තියෙනවද? ගියා යකෝ. හරි Still on මේ දැන් මං අවුරුද්දකින් විතර නේ ආවේ බං. මං මේ හරවනවා හරව මෙහෙම හරවලා ගහන එක සතුටු වන්න. අර උන් මැරෙන්නේ අර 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 දැන් මගෙන් එකක් වැදුනම මං මැරෙනවා. උගෙන් එකක් වැදුනම මං මැරෙනවා. උගෙන් එකක් වැදුනම මූ දුවනවා. එහෙම කොහොමද උනේ? මං මෙහි අර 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 ඒ මං බොරුද ගියාන්කෝ කියන්නේ.. මං බොරුද කියහන්කෝ කියන්නේ. මේ මේක පනින්නේ නැද්ද? ආ පයින් පයින් පයින්. මේ අර අනිත් වෙපන් මං ගහන්නයි. මූ දන්නෙත් නෑ මෙව්වා මොනවද බං මේ ගේම්. අම්මා කැටි යන්තම් එකෙක් ඉවරයි. ඒ ඒ ආ සෝරි සෝරි මං ආයේ කොහොමද කියන්නේ? අර බලාපන්කෝ. ඒ මේ මුන්ගේ ඔල්ලු රබර් නැත්තම් මම රබර්. අම්මට සිරි. මෙයා බං ඊසි මම හැමදාම ගැහුවේ තාම පේසි හරිද? අඩෝ මුන් දෙන්නෙක් අර දෙකට වගේ මේ වගේ පහක් ඔය මේ වගේ පහක් ටක් ගාලා කියලා දීපන් මට මේ මොක්කුඩ අයියෝ එපා වෙනවා බං. ඒ මේ බොට්ටුත් එක්ක නම් ප්ලේ කරලා වැඩකුත් නෑ. ඒ වැට්ටු නැද්ද චැට් එකේ වැට්ටු ඉන්නවද? මේ දැන් දැනට දැන් කවුද ඉන්නේ ලංකාවේ හොඳම මේ මේ ෆ්‍රී ෆයර් 1v4 player කවුද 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 ටක් ගාලා කියන්? මම ආ මම නෙමෙයි මම නෙමෙයි මම නෙමෙයි වෙන නමක් කියන වෙන නමක් කියන්. මගේ නම දාන්න එපා මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. මගේ නම දාන්න නැතුව වෙන නමක් දාමු. අයියෝ අයියෝ මේ හැමෝම මම කියලා කියන්න එපා. මම ඒ මම වැට්ටා තමයි ඒක නෙමෙයි මට වෙන නමක් කියන්න වෙන කවුරු හරි වෙන කවුරු හරි වෙන කවුරු හරි. ආ අයියෝ ඩංගයා කියන්නේ ප්ලේයර් කෙනෙක්ද බ්‍රෝ? අයියෝ ඔයාලත් නිකන් අර සූටබල් මෝඩයෝනේ. ඩංගයා කියලත් එකෙක් දැම්මා බං. ඩංගයා කියන්නේ පැනල් ප්ලේයර් කෙනෙක් නේ බං. First blood. Sorry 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 sorry. Sorry sorry මට පොඩ්ඩක්. මං පැන්නා. හරි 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 හරි. Okay. Medkit for everybody. මෙහෙම ෂොට් එකක් වදින්න පුළුවන්. අර බෝල් එක නෑ ඔක්කෝ. මේ නම් මං මොකද ආවා බං. ඕකේ. දැන් බලා ගන්න බොසා මේක ගහන ගැහිලා හරි. ඒ අස් මේ ලොල් ලොල්ලෙක් යනවා. Hey! Hi. Double kill. අඩෝ පිස්සුද බං. තාමත් සෙල්ලම මගේ අතේ හරි තාමත් සෙල්ලම මගේ අතේ. පේනවනේ අවුරුදු බිලියන 67කට පස්සේ ඇවිල්ලා. කාවද බං මං මේ තලන්නේ? කාවද මං මේ තලන්නේ? ගෙමින් ඇහෙන්නේ තෝ ෆෝන් එකේ පැත්තට සද්ද වැඩි කරන එකක්. ඒක ඔබ බං. මේ මේ ඔබ බං. එතකොට මම කියන එක ටික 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 වැඩි වෙනවා. ඒක වැඩිම කරලා නැත්නම් අර බ්ලූටූත් කනෙක්ට් කරලා බං JBL එකට ඒක ලහපියේ. කන ළඟ තියා කනේම තියා. බූරු කතා කියන්න එපා බූරුවා. ඔව් වරේ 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 වරෙන් වරෙන් එකයි ඔබ බෝල් එක ගැහුවේ නැත්නම් First blood. ඒ ඒ ඒ ඒ මොකද්ද බං මොකක් කවුද මේ උකන්නා කවුද මේ උකන්නා ආ සෝරි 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 කුණු ඕඩෝ මං අර කියන්නේ නෑ නේ ඒක Everybody. ඒක කොහොමද නේ නේ මත් නෙමෙයි බං මත් නෙමෙයි බං නෑ නෑ ඒක ඒ ඒ ඕ ඕ ඒ කුණු හarpයක් නෙමෙයි ඒක කුණු හarpයක් නෙමෙයි ඒ ඇයි ඒ ඇයි ඒ ඇයි ඒ? එහෙම ඒ ඒ කරනවා කියන්නේ මොකද්ද? ඒක අර බං. එහෙම ඒ ඒ හarpයක් ඒ භාෂාව. දැන් මේ Still on cooldown. මේ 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 මොකද පුකන්න කරනවා? ආ සෝරි ඒ මොහොදු ළමයා තමා අර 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 ඒ සෙට් එකකුත් අරගෙන එනවා අර එනවා වන වන මී හරකා. ඒ වෙලාවට තමයි ඉතින් මටත් ඉතින් උయ్య කුරුළු වෙන්නේ. දැන් නම් අඩෝ මේ අයියෝ මොනවද බං මේ කයි මල්ලි. දැන් තෝ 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 අර ඉස්සෙල්ලා මට ගහනවත් මන් වෙන බල්ලා තෝ එකක් ආවම මැරියන් හරිද? නැත්තම් තෝ එහෙම බෑ. එහෙම බෑ. හරි එහෙම බෑ. මේකේ මැරෙනවා නම් දක්ක ගාලා යන්න ඕනේ එකක් ඔළුවට දෙන්න. දැන් උඹ හිතපන් දැන් තොපිට ඔළුවට එකක් වැදුනොත් දැන් තොපි මැරෙන්නේ නැද්ද? නිකන් මූ නිකන් මේ නිකන් අර ඔළුවට වැදිලත් නිකන් අර ඉපදි එහෙම ඉතින් කරන්න. තෝ මේ රබර් නෑ බෑ. හරි. එහෙම බෑ එහෙම බෑ එහෙම බෑ වෙන්නම බෑ වෙන්න බැරි දේවල් වෙන්න බෑ. ඉතින් මේකේ එහෙම ඒවා අයින් කරලා හිටාංකෝ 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 මම මේ ළඟදී ආවේ. දැන් ඉඳන් ඊළඟ මැච් එක දෙන්නේ ධනරාජා එක්ක. එකයි පලයන් ලොල්ලා යන්න. හරිද? උඹ නිකන් ඉස්සෙල්ල ඉඳන් මට නිකන් අර ඩෙසර්ට් එකෙන් අර එහෙම මෙහෙම ගාලා නිකන් ඔයා හිතන්නේ ඔයා අම්මට කිරි බැස්සා තමා. ඉන්නවනේ එන්නත් කලින් දාලා දාන්නේ හරිද? First blood. උඹ නිකන් මේ උඹ මගේ අතටත් මදි හරිද? අඩෝ කොහොමද උඹලා දන්නවනේ මේ ඉන්නේ මොකාද ඉන්නේ මේකේ ඉන්නේ මොකාද? මේකේ ඉන්නේ මොකාද? ඒකේ ඉන්නේ මොකාද? ටක් ගාලා කියපන් ටක් ගාලා කියපන්. නැත්තම් නම් ආයේ සිරාවට මං ලයිව් එකෙන් කරනවා එකෙක් හරි හරි එක දැම්මේ නැත්තම් මොකද? ඒ කියන්නේ උඹලට මං අමතකයි කියලා මම අනිවාර්යෙන් ලයිව් එකෙන් කරනවා. කවුද ඒකේ හිටියේ? කවුද ඒකේ හිටියේ? කවුද ඒකේ හිටියේ? වතුරේ හුත්තෝ වතුරේ. වතුරේ කවුද හිටියේ? වතුරේ ධනරාජා හිටියේ නෑනේ බං. ඒක වෝල් එක හැංගිලා ඉන්නේ පස්සේ. ඉතින් මං ඉස්සර එකට මොකද්ද කියන්නේ? මාත ගාලේ ගඟෙන් ඔලි වැඩියා. ඕයි කවුරුත් දන්නේ නැද්ද? දියමරියා දියමරියා ඉන්න මේ කලිසම අස්සේ බල්ලෝ. මාතර ගඟේ කිඹුලි ගැබ අඩ උඹ උඹ විතර උඹ හදවතේ ඈ. උඹ හදවතේ උඹට මං හිටපන්. උඹ වෙනුවෙන් ටාජ් මහලත් තනනවා. අනේ පලයන් අඩෝ අඩෝ අඩෝ. උඹ නෙමෙයි නේ. තම අර අනිත් එක ආයි කරනවා මට මල තියෙන්නේ. ඕක ඉස්සෙල්ලා ඉඳන් මට ඩෙසර්ට් එකක් අරන් ඇවිල්ලා එහෙන් ගානවා මෙහෙන් ගානවා. ඈ ඈ රීලෝඩ් වුණා. නෙමෙයි මොනවද? First blood. ඕක ළඟ හිටිය නම් මං ඇත්තටමයි ඕකට ගහන්නේ. ඕකට. ෆ්‍රී ෆයර් ගහන්නේ නෑ මම එහෙනම්. මේ ඌ හරිද? ඌ කොහමද? ඌ හැම වෙලේම මේ නිකන් ඇවිල්ලා එකක් ගහලා යනවනේ. එහෙම කොහොමද කරන්නේ කියා? මට ඕක අහුණා නම් ලොවෙත් අම්මා බා මම උට ගහන්නේ. යකෝ. දැන් මේ කවුද ඒ හරකෙක් නේ? කවුද ඒ වගේ මේ මැච් වලට ගත්තේ? ඒ කවුද බං ඌ? ඇයි බං ඌ මේ මැච් එකට ආවේ? On cooldown. අරෙන්කෝ. ඒ වෝල් වැදුන්නේ නෑ පොඩ්ඩක් ඉඳන්. අර ඌ ක්වික් වෙපන්ස් එක ගහන්නේ බං ජිම්මින් ගහලා. වදින්නෙත් නෑ යත් මගේ. දැන් රීලෝඩ් කරන්න තු තොට පොඩි අරි හරවල අනිත් පැත්තෙන් ගහන්න කියන මෝඩයා. ඊට මං රීලෝඩ් කරගන්නකම්. හරි දැන් හරි දැන් ඕකා මැරෙන්නේ නෑ. ඕකා මැරෙන්නෙත් නැති එකේ අනේ මන්ද අප්පා මෙව්වා නම් කොහොම ගහනවද කියලා උඹලා. කෝ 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 අර අර බලාපන්. ඒකට වදින්නේ මං ගහන්නේ ඔකේ 60යි. ඒක ගහපුවම මම ඩබක් ගාලා යනවනේ. එහෙම කොහොමද වෙන්නේ? දැන් මේක නම් ගහන්න බැරි වුණොත්. First blood. බලපන් මේ රවුන්ඩ් එක නම් මං ගැහුවේ නැත්තම්. අනේ අර බලපන් අර බලපන්. ඒකට අර 75 එහෙම වදින්නේ නං. ඒක රබර් තමයි. අර අර බලපන්. Double kill. අර බලපන් දැක්කද? දැක්කද ඒක මැරුණ කැත? කැත බැල්ලි. කැත බැල්ලි. බැත කැන්දි. කැත බැල්ලි කොහොමද නිකන් ඌ ආවා නිකන් මගෙන් මේ මෙව්වයි මේ ලා ආ ඒක අපේ ඇකවුන්ට් ස්ටෝර් එකේ තියෙනවා මේ අම්මා අඩෝ මගේ WhatsApp channel එක කලින් නැති වුණා බං 67000 හිටපු. දැන් ඔන්න ඔය නම්බරේට මැසේජ් දාපන් අලුත් WhatsApp link එකේ. ඒක තමයි ඇකවුන්ට් සෙටින් කරන්නේ. ජයි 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 තමයි. ඒ වැඩක් නෑ හරිද? මොනවද දාන්නේ උඹලා? පව් බොටා වෙලා. තොට පේනවද මේ දෙන්නෙක්ට මම ගහන්නේ දෙන්නෙක්ට හරි. හොඳට බලාගෙන හිටපන්. කවුද බොටා කියලා. මෝඩයා. යකෝ එහෙම බොටෙක් කියලා බං මම මේ කොහෙද යන්නේ? හිටපන් ඈ මං උඩට එනකන් හිටපන්. ආවන් ආව හරි රෙඩි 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 රෙඩි. First blood. ඔය ඕල්ලේ ඉන්නවා. Well played bro, well played, well played. Well played. එහෙම තමයි. ඒ කියන්නේ හැමෝටම ප්ලේ කරන්න බැරි වෙනවා. ඒ කියලා අපි නිකන් අර තරහ යන වෙලා හරියන්නේ නැහැ. මොකද එයාලගේ දක්ෂතාවය එකක් අපේ දක්ෂතාවය තව එකක්. එතකොට මේ දක්ෂතා දෙක ගැලපෙන්නේ නැත්නම් එයාගේ දක්ෂතාවය වැඩි නම් අපි එයාගෙන් කනවා. අපේ දක්ෂතාවය වැඩි නම් අපෙන් එයා කනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ ගේම් එකකදී වෙන්නේ. ඇත්තටම ඔයා ඒක තේරුම් ගන්න බැරුව නිකන් බොරුවට අනිත් අයට බැන බැන ඉන්න එපා. දැන් අපි යන්නේ මේ රවුන්ඩ් එකට. තියෙනවා. මේ මැරියන්කෝ එකක් ගහපුවම දෙයියනේ කියලා. First blood. අර බලාපන්කෝ. අර අර ඒ අර Double kill. 6ට 6 6ට 6. දැන් බලාගනින් අඩෝ. King is never die brother. හරිද? අඩෝ මම එක පාරක්වත් ආයේ කන්නේ නෑ. මම මචං මැච් පරදිනවා නම් ආයේ ඉතින් BR ගැහුවත් බූයා විතරයි ඈ. බූයා ගැහුවත් BR විතරයි. අන්න එහෙම. දැන් ඉතින් අඩෝ මේ ඇයි ඇයි හිනා වෙන්න එපා. හිනා වෙන්න එපා. ඇයි හිනා වෙන්නේ? දැන් ඔයා හිනා වෙනවා. ඇයි හිනා මම මේ කණ්ණාඩි නැතුව කරලා ගහලා පෙන්නන්න. ඕ. ඔය නම් පේන්නේ නෑ. ඉඳන් ඉඳන් ඉඳන්. වරේ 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 වරේ. First blood. මොකද? අඩෝ අපරාධ බං. අඩෝ අඩෝ ඇයි බං එහෙම වුනේ? ඇයි බං එහෙම වුනේ? ඒ ඇයි බං? අඩෝ මොකද මොකද වෙන්නේ? ආ යාවද. අඩෝ පළවෙනි මැච් එකම බල්ලෙක් වගේ ගෑවනේ බං. සෝන් යනවා. ඒ මේක හරියන්නේ නෑ මේ වෙන ගේම් එකක් ගහමුද බං.